වෝල්ට් 13ක් පෙන්වනවා. මම සප්ලයි දීලා තියෙන්නේ. ඔන්න ඔයාලට පේනවා ඒකට ඍණ වෝල්ට් 30ක් පෙන්වනවා. මේකේ අවුට්පුට් එක DC කරලා මෙන්න මෙතනින් සොක්ටි ඩයෝඩ් වලින් DC කරලා මේ මෙතෙන්ට යනවා. මෙතෙන් තමයි ඩුවල් සප්ලයි හොඳට ස්මූත් කරලා මෙන්න මේ ලොක් ට්‍රාන්ස්ෆර් දෙකට යන්නේ. මුලින්ම අපට චෙක් කරගන්න වෙනවා මේ ඉන්වර්ටර් කොටස වැඩ කරනවද කියලා. ඉතින් ඒකට මම සරල ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නම්. සුබ දවසක් කියලා පිළිගන්න අදත් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් මේ වගේ ඇම්ප්ලිෆයර් එකක් හදන හැටි සම්පූර්ණ වීඩියෝ එකක් මම මුලින් ඉඳලා ඔයාට වීඩියෝ එකක් කරා. ඉතින් ඒකේ නොතේරෙන තැන් කීපයක් තියෙනවා කියලා කීප දෙනෙක් කිව්වා සහ ප්ලේට් ඇම්ප් රිපෙයාර් කරන්න කොහොමද කියලා කීප දෙනෙක් අහලා තිබුණා. ඉතින් ඒ දේවල් ගැන කතා කරන්න තමයි අද වීඩියෝ එක ඔයාලට අරන් ආවේ. එහෙනම් ඉතින් අපි යමු අද වීඩියෝ එක. හරි එහෙනම් මුලින්ම ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකේ මේකේ සප්ලයි දෙන හැටි කියලා දුන්නා. මේක ස්විච් සප්ලයි, මේක ඩිරෙක්ට් බැටරි සප්ලයි සහ මේක ග්‍රවුන්ඩ් එක විදියට සින සප්ලයි විදියට තමයි තියෙන්නේ. ඉතින් අනිකුත් දේවල් ගැන සේරම මම කලින් වීඩියෝස් වල කරලා ඇති. මේක කොහොමද ඔන් කරගන්නේ සාමාන්‍යයෙන් ගෙදරක පාවිච්චි කරනවා නම් සප්ලයි දෙන්නේ කොහොමද ඒක මේ දෙක එකතු කරලා කොහොමද ඒ කරගන්න හැටි සප්ලයි දෙන හැටි ඔක්කොම කලින් වීඩියෝට කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒක ගිහිල්ලා බලන්න වීඩියෝස් වල. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අර ප්ලේට් ඇම්ප් හදන හැටි අහලා තිබුණ අය සහ මේ ඇම්ප් රිපෙයාර් කරන්න නොතේරුණ තැන් කීපයක් තිබුණා කියපු නිසා ඒ සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් මේ ඇම්ප් එකක් ගත්තොත් ප්ලේට් ඇම්ප් එකක් හෝ මේ වගේ තව එක මොඩල්ස් තියෙනවා. දැන් මේක මොඩල් නම්බර් එක මෙතන තියෙනවා. මේකේ හැඩය වෙනස් වෙලා එනවා. USB එකක් ගහන්න වෙන මේනේම තියෙනවා. ඉතින් ඒ කොයික ගත්තත් මේකේ ඔක්කොම එකම සිද්ධාන්තය තමයි තියෙන්නේ. ඉතින් මේ හැම එකටම ඔයාලා දන්නවා මේ ලොකු ට්‍රාන්ස්ෆර් දෙකට ඩුවල් සප්ලයි කරන්ට් එකක් ඕනේ. ඉතින් ඒ ඩුවල් සප්ලයි හදන්න තමයි මෙන්න මේ කොයිල් එකක් එක්ක මේ ඔස්ලේටර් IC එකක් මෙතන තියෙන්නේ. මම ඒ ගැනත් මම කලින් වීඩියෝස් වල ඔයාලට කරලා ඇති. ඉතින් මේ කොයිල් එකෙන් තමයි මේකට අවශ්‍ය ඩුවල් සප්ලයි හදලා මේ ඇම්ප් එක ක්‍රියාත්මක කරවන්නේ. ඉතින් ඒ ප්ලේට් ඇම්ප් එකේ හෝ වේවා මේකේ මොන මොඩල් එකකින් ආවත් මේ වගේ කොයිල් එකකින් ඩුවල් සප්ලයි හදන සර්කිට් එක තියෙනවා නම් කොයි ඇම්ප් එකෙත් සිද්ධාන්තයේ ක්‍රියාකාරීත්වය එකම විදිහයි. ඉතින් චෙක් කරන්න තියෙන විදිහත් එකම විදිහට තමයි චෙක් කරන්න තියෙන්නේ ඇම්ප් එක මොන විදිහට ආවත්. ඉතින් ඒකේ වෙනසකට තියෙන්නේ. ඉතින් ප්ලේට් ඇම්ප් එකේ ඕනනම් අවුට්පුට් ට්‍රාන්ස්ෆර් දෙක ඇවිල්ලා තියෙනවා. කෑලි ප්‍රමාණය සහ ටිකක් ලොකු වෙලා තියෙනවා. ඉතින් අර මේ සර්කිට් එක ගොඩක් වෙලාවට MOSFET දෙකට අමතරව තව MOSFET දෙක වගේ ඇවිල්ලා තියෙනවා. ඔයාලා දැකලා ඇති. ඒක පැත්තක හතරකුත් තව පැත්තක හතරකුත් ට්‍රාන්ස්ෆර් වගේ තියෙනවා. ඒක පැත්තක ට්‍රාන්ස්ෆර් හතරක් ලොකු ඒවා තියෙනවා. ඒ අවුට්පුට් ට්‍රාන්ස්ෆර් හතර විදිහට අනිත් පැත්තේ මෙන්න මේ ප්‍රමාණයෙන් ඔයාලට පේනවා ඇති මෙතන MOSFET දෙක මේකේ තියෙන්නේ. ඉතින් ඒ MOSFET දෙක ගාම තවත් මේ වගේම සයිස් එකේ දෙකක් තියෙනවා ප්ලේට් ඇම්ප් එකේ. ඒ තමයි මේ මෙතන තියෙන සොක්ටි ඩයෝඩ් වෙනකොට ඒ විදියට ඇවිල්ලා තියෙනවා ඒ ඇම්ප් වල ප්ලේට් ඇම්ප් එකේ. ඉතින් ඒක ටිකක් ලොකුවට කන්ඩන්සර් ප්‍රමාණය වැඩි කරලා සර්කිට් එකේ තව පොඩි ප්‍රමාණයන් වැඩි කරලා තියෙනවා. ඉතින් අපිට බේසික්ම චෙක් කරන්න තියෙන්නේ හැම එකකම එකම විදිහයි. ඉතින් ඒක මම අද ඔයාලට කියන්න මේ තේරුම් කරලා දෙන්නේ. සාමාන්‍යයෙන් ඇම්ප්ලිෆයර් එකක් ගත්තොත් අපිට චෙක් කරන්න කොටස් කීපයක් තමයි තියෙන්නේ ප්‍රධානම මුලින්. ඉතින් ඒ ටික චෙක් කරගන්නකොට අනිවාර්යෙන් අනිත් ලෙඩ ටිකත් අපිට නිකම්ම අහු වෙනවා. ඉතින් ඒකට සාමාන්‍යයෙන් ඇම්ප් එකක් වැඩ කරන්නේ ඉන්වර්ටර් එකකින්. මේ ඉන්වර්ටරෙන් තමයි ඩුවල් සප්ලයි හදන්නේ. සබ්වූෆර් ඇම්ප් වැඩ කරන්නේ ඔක්කොම මේ වගේවා මේක ඇතුළේ තියෙන ඉන්වර්ටරෙන් තමයි ඩුවල් සප්ලයි හදලා මේ සර්කිට් එකට යන්නේ. ඉතින් ඇම්ප් එක බල්බ් එකක් තියෙනේවත් තියෙනවා, ගොඩක්ම තියෙනවා. ඉතින් නැති ඒවාත් තියෙනවා. ඉතින් මේකට සප්ලයි දුන්නාම සමහරට බල්බ් එක පත්තු නොවෙන ඒවාත් තියෙනවා. නමුත් ඇම්ප් එක වැඩ කරනවා. අපිට බල්බ් එකට සප්ලයි දෙන පැත්ත අපට අවශ්‍ය නැහැ. අපට තියෙන්නේ සප්ලයි දුන්නට පස්සේ මුලින්ම කරන්න තියෙන්නේ මේ ඉන්වර්ටර් වැඩ කරනකොට ඒකට අදාළ කොටස් මේ IC එක මෙතන තියෙනවාට පේනවා. ඉතින් මම කලින් වීඩියෝ එකේ කියලා ඇති මේ ඔස්සිලේටර් IC එකට සප්ලයි එන්නේ කොහෙන්ද, සප්ලයි අවුට් කරන්නේ මොන පින් වලින්ද, ඒවා ආපහු කොහෙටද යන්නේ කියලා කලින් වීඩියෝ වල මම කියලා ඇති. ඉතින් ඒක මම අද මේ ඔයාලට ලේසියෙන් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මදර්බෝඩ් එකකින් ඔයාලට කියලා දෙන්න තමයි හදන්නේ කොහොමද ඒවා වැඩ කරන්න කියලා. ඉතින් මේකේ ටිකක් වැඩිපුර කැලි තියෙනවා. මොකද මේකේ තව මෙතන ඇවිල්ලා තියෙනවා රෙගුලේටර් IC දෙකක්.
ඒ මොකද අනිත් කොටස් වලට අවුට්පුට් ගන්න නිසා ඒ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපට අවශ්‍ය නැහැ. අපිට ඇම්ප් එකේ කොටස වැඩ කරන්නේ කොහොමද කියලා තමයි මුලින්ම බලන්න තියෙන්නේ. ඉතින් මේකෙත් මේ තියෙන්නේ ඩුවල් සප්ලයි හදන කොයිල් එක තමයි තියෙන්නේ. මෙතන මේ තියෙන්නේ ඔසිලේටර් IC එක වලට පේනවා ඇති TL494 කියන IC එක තමයි මේ තියෙන්නේ මේකෙත්. මේකෙන් තමයි ඔසිලේට් කරලා මෙන්න මේ MOSFET දෙකට මෙතන තියෙන MOSFET දෙකක් මේ MOSFET දෙකට යන්නේ. ආයේ MOSFET දෙකට රන් කරන්න මෙන්න මේකෙන් තමයි ඩුවල් සප්ලයි හදලා තියෙන්නේ. මේකේ අවුට්පුට් එක DC කරලා මෙන්න මෙතනින් සොකට් ඩයෝඩ් වලින් DC කරලා මේ මෙතෙන්ට යනවා. මෙතෙන් තමයි ඩුවල් සප්ලයි හොඳට ස්මූත් කරලා මෙන්න මේ ලොකු ට්‍රාන්ස්ෆර් දෙකට යන්නේ. ඉතින් ඒක අපි මම ප්‍රැක්ටිකලි ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම් කොහොමද වැඩ කරන්නේ කියලා. හරි මම මේකට සප්ලයි අමුණ ගන්නවා. මුලින්ම මම ඔයාලට පෙන්නන්නම් මේකට සප්ලයි දීලා තියෙන්නේ වෝල්ට් 13ක් පෙන්නනවා බැටරි සප්ලයි එක අමුණලා තියෙන්නේ. අර වෙන බැටරිය අමුණලා තියෙන්නේ. අපිට මේක වැඩ කරන්නේ නැහැ. ශබ්ද එන්නේ නැහැ. ගොඩාක් ප්‍රශ්න ගොඩාක් අයට තියෙනවා. ඉතින් මේ ඇම්ප් එක සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක වෙන්නේ ඇම්ප් එකේ කොටස මෙතන තියෙන ඉන්වර්ටර් කොටසෙන් තමයි ඇම්ප් එක ක්‍රියාත්මක වෙන්නේ. මෙන්න මේ ටික මෙතෙන්දලා මේ ටික තමයි ඇම්ප් එකේ දැන් මේකේ තියෙන විදිහට මේ මම පෙන්නන්නේ. ඒ ඉන්වර්ටර් කොටසට ප්‍රධානම මෙන්න මේ TL494 කියන IC එක තමයි මේකේ ඔසිලේටර් IC එක විදිහට තියෙන්නේ ඉන්වර්ටර් ක්‍රියාත්මක කරනවා. ඒ කියන්නේ උත්පාදනය කරන්න. ඒ කියන්නේ මේකේ ස්ටාර්ට් එක තමයි මෙන්න මේ තියෙන්නේ. මේක වැඩ කරන්නේ නැත්නම් ඉන්වර්ටර් වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒක මම ඔයාලට පෙන්නන්නම් මුලින්ම කොහොමද චෙක් කරගන්නේ කියලා. දැන් මෙතෙන්ට වෝල්ට් 13ක් පෙන්නනවා. මම සප්ලයි දීලා තියෙන්නේ. හරි අපිට දැන් මුලින්ම අපිට චෙක් කරගන්න වෙනවා මේ ඉන්වර්ටර් කොටස වැඩ කරනවද කියලා. ඉතින් ඒකට මම සරල ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නම් මුලින්ම කොහොමද චෙක් කරගන්නේ කියලා. ඉන්වර්ටර් අවුට්පුට් එක සාමාන්‍යයෙන් මෙන්න මේ ලොකු කැපැසිටර් දෙකක් මේ ඇම්ප් වල තියෙනවා අනිවාර්යෙන්. ගොඩක් ඒවා දැන් මේකෙත් ඔයාලට පේනවා ඇති. මෙතන තියෙනවා ලොකු කැපැසිටර් දෙකක්. ඉතින් ඩුවල් සප්ලයි හදලා DC කරලා ඊට පස්සේ ස්මූත් කැපැසිටර් දෙකට තමයි යන්නේ. මේ ස්මූත් කැපැසිටර් දෙක ඩුවල් සප්ලයි හදද්දී ඔයාලා දන්නවා කන්ඩෙන්සර් දෙක එකතු වෙන තැනක් තියෙනවා මෙන්න මෙතන. මේකේ තියෙන මෙන්න මෙතන. අන්න එතන තමයි ග්‍රවුන්ඩ් එක විදිහට තියෙන්නේ. අපිට චෙක් කරන්න වෙනවා ග්‍රවුන්ඩ් එකට ෆින පොබ් එක මෙන්න මෙහෙම තියලා අපිට මේ මුලින්ම මම මේ සරල ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නේ ඉන්වර්ටරේ වැඩ කරනවද කියලා බලන්න. ලේසිම ක්‍රමයක්. ඕනම ඇම්ප් එක සබ්වූෆර් ඇම්ප් එක මේ විදිහට මුලින්ම චෙක් කරගත්තා නම් ඔයාලට පුළුවන් ඉන්වර්ටර් කොටස වැඩ කරනවද කියලා බලා ගන්න. ඒකට කරන් තියෙන මෙන්න මේ අවුට්පුට් ට්‍රාන්ස්ෆර් දෙකක් හෝ හතරක් හෝ ඇති මේ ලොකු ට්‍රාන්ස්ෆර් වල මැද පින් එකට ඒ කියන්නේ කලෙක්ටර් එකට මෙන්න මේ විදිහට අපිට පුළුවන් චෙක් කරන්න මේකට වෝල්ටේජ් එකක් එනවද කියලා. ඔන්න ඔයාලට පේනවා ඒකට ඍණ වෝල්ට් 30ක් පෙන්නනවා. ඒ ට්‍රාන්ස්ෆරේට වෙන වෝල්ට් 30ක් පෙන්නනවා. ඉතින් අනිත් ට්‍රාන්ස්ෆරේට අනිත් පැත්තේ ඒකටත් ඒ සමානව ධන. එතන මෙතන ඔයාලට පෙන්නනවා මාක් එකක් පෙන්වන්නේ නැහැ කියන්නේ. ඒකට ධන වෝල්ට් 30ක් අවුට්පුට් කරනවා. අනිත් ට්‍රාන්ස්ෆරේට ඍණ වෝල්ට් 30ක් එක සමාන වෙනවා. මෙතන ඍණ මාක් වැටෙන්නේ. ඒ පැත්තේ ඍණ අවුට්පුට් එකක්. ඒ කියන්නේ ඉන්වර්ටරේ වැඩ කරනවා මේකේ. මේ මම වැඩ කරන බෝඩ් එකක් ඔයාලට ගත්තේ මේක පෙන්වන්න ලේසියට සහ පහසුවට මේ පාත්‍යම ගිහිපුව බලා ගන්න පුළුවන් විදිහට තියෙන නිසා. ඉතින් මේක ඉන්වර්ටර් කොටස වැඩ කරනවා. බැරි වෙලාවත් මේ ලොකු ට්‍රාන්ස්ෆර් දෙක අවුට්පුට් ට්‍රාන්ස්ෆර් ඔයාලගේ මොන ඇම්ප් එකේ හෝ සබ්වූෆර් ඇම්ප් එකේ ලොකු ට්‍රාන්ස්ෆර් දෙකේ ලොකු ට්‍රාන්ස්ෆර් වල කලෙක්ටර් වලට ධන ඍණ අවුට්පුට් එකක් එන්නේ නැත්නම් ඔයාලට මෙන්න මෙතනට යන්න වෙනවා මේ කොටස චෙක් කරන්න. මෙන්න මේ TL494 ගාවට එන්න වෙනවා. මේක තමයි යතුරු. සරලවම කිව්වොත් මේක තමයි ඉන්වර්ටරේ යතුරු. මේක වැඩ කරන්නේ නැත්නම් මේ ඉන්වර්ටරේ වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒකින්ද මුලින්ම මේ IC එකට වෝල්ටේජ් සප්ලයි එනවද කියලා බලා ගන්න වෙනවා. ඉතින් ඒකට මුලින්ම මම ඔයාලට කියලා දුන්නා මේකේ සප්ලයි චෙක් කරන්න තියෙන්නේ ඔයාලට මෙහෙම ඍණ සප්ලයි සාමාන්‍ය බැටරි සප්ලයි දීලා තියෙන තැන ඍණ වලට මෙහෙම ඍණ ප්‍රෝබ් එක තියලා ඔයාලට තියෙන මේකේ මේ අදාළ මම කලින් උත්තරට කියලා ඇති මෙන්න මේ පින් වලට තමයි සප්ලයි එන්නේ ඉතින් කියලා. ඉතින් ඒ පින් වලට සප්ලයි එනවද කියලා බලලා තමයි බලන්න ඕන මුලින්ම. ඉතින් මේ ඇම්ප් එකේ නම් පොඩි ට්‍රාන්ස්ෆර් කරලා තමයි
ඔයාලට මම මේ ඇම්ප් එක රිපෙයාර් කරන වීඩියෝ එකක් මම කියලා දුන්නා. මේකේ TL 494 IC එකට නම් සප්ලයි වෙලා තියෙන්නේ පොඩි ට්‍රාන්ස්ෆර් කරා තමයි. ඉතින් මේකේ නෑ ඒක වෙනස් වෙනවා. ඉතින් ඇම්පින් එකට කොහොම නමුත් මේ IC එකේ සප්ලයි එන පින් තුනට සප්ලයි එනවද කියලා බලන්න ඕන මුලින්ම. ඊට පස්සේ තමයි අපිට සප්ලයි එන්නේ නැත්නම් සප්ලයි කොහෙන්ද ඇවිල්ලා තියෙන සප්ලයි පාත් චෙක් කරලා සප්ලයි හදා ගන්නවා. ඉතින් සප්ලයි ආවටත් වැඩක් නැහැ. මේ IC එකේ 9 පින් එකයි 10 වෙනි පින් එකයි තමයි ඔස්සිලේටර් වෙන්නේ. ඉතින් ඔස්සිලේටර් අවුට්පුට් එකක් නැත්තම් ඒත් මේ IC එක පිච්චිලා කියලා කියන්න පුළුවන් අපට ඒක එල්ලෙම. ඉතින් මේකේ 9 වෙනි පින් එකයි 10 වෙනි පින් එකයි අපි බලමු. මෙන්න මෙතන දැන් මෙතන මේ ඔයාලට පේන IC එකේ පොඩි මාක් එකක් තියෙනවා. ඒක වම් අත පැත්තට ඇරුවට පස්සේ මේ පැත්තෙන් තමයි පින් නම්බර පටන් ගන්න. මේ පැත්තට 8යි 9යි 10යි මෙන්න මෙතන 9යි 10යි තියෙන්නේ. බලමු 9යි 10ට තියෙනවද කියලා. ඒකට සාමාන්‍ය පොඩි වෝල්ටේජ් එකක් තමයි ඉදිකට එන්නේ ඔසිලේටර් වෙනවා නම්. ඔයාලට පේනවා වෝල්ට් 4.4ක් පෙන්වනවා. ඉතින් ඒක ඇම්ප් එකට පොඩි වෙනස් කිවීම වෙනවා වෝල්ටේජ් එක. ඊට පස්සේ අපි බලමු අනිත් පින් එක 10 වෙනි පින් එකට 10 වෙනි පින් එකෙත් ඒ සමානව තියෙනවා. ඉතින් මේ පින් දෙක තමයි මෙන්න මෙතන තියෙනවා MOSFET දෙකට යනවා. MOSFET දෙකේ ගේට් දෙකට තමයි ඒ සිග්නල් එක එන්නේ. අපිට පුළුවන් MOSFET එකේ ගේට් එකටත් ඒක එනවද කියලා බලන්න. පාත් කැඩිලා නැත්නම් අනිවාර්යෙන් එතෙන්ටත් මේ විදිහට තමයි චෙක් කරන්නේ. ස්ක්‍රීන් ප්‍රොබ් එක බැටරි සප්ලයි රින වලට තියලා අපිට පුළුවන් මෙන්න මෙතන මේ MOSFET එකේ ගේට් එකට ඒ වෝල්ටේජ් එකම එනවා. ඊට පස්සේ මේ MOSFET එකටත් බලමු එනවා. ඉතින් ඔය ටික තමයි ප්‍රධානව චෙක් කරගන්න තියෙන්නේ. ඒ IC එකේ අවුට්පුට් එක මේ MOSFET දෙකට තමයි එන්නේ. ඊට පස්සේ MOSFET එකෙන් තමයි මේ කොයිල් එකට යන්නේ. ඩුවල් සප්ලයි හදන කොයිල් එකට යන්නේ. ඊට පස්සේ ඒ අවුට්පුට් එකෙන් තමයි මේ සොක්ටි ඩයෝඩ් වලින් DC කරලා මෙන්න මෙතන ස්මූත් කැපැසිටි ගාවට යන්නේ. ඊට පස්සේ තමයි ධන ඍණ වෝල්ටේජ් දෙක මෙන්න මෙතනට යන්නේ මේ ට්‍රාන්ස්ෆර් දෙකේ කලෙක්ටර් දෙකට. ඉතින් ඔන්න ඔය ටික තමයි මුලින්ම ඔයාලට චෙක් කරගන්න තියෙන්නේ. සප්ලයි එනවා නම් සවුන්ඩ් වැඩ කරන්නේ නැත්නම් ඊට පස්සේ තමයි ඔයාලට මේ ඇම්ප් එකේ තියෙන මෙන්න මේ කොටස් මම කලින් වීඩියෝ එකත් ඔයාලට කියලා දුන්නා. මේවා ට්‍රාන්ස්ෆර් සාමාන්‍ය චෙක් කරන විදිහට චෙක් කරන්නේ. NPN එකක් හරි PNPN එකක් හරි චෙක් කරන හැටි මම ඒ වීඩියෝ එකේ ලින්ක් එකක් දාලා තියෙන්නේ මේ අහවල් විදිහට මෙන්න මේ විදිහට තමයි චෙක් කරගන්නේ කියලා. ඒ වීඩියෝ එකත් බලලාට පුළුවන් ට්‍රාන්ස්ෆර් චෙක් කරගන්න සම්පූර්ණ වීඩියෝ එකක් ඒ ලින්ක් එකේ ඇති. චෙක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ හැම ට්‍රාන්ස්ෆර් එකක්ම චෙක් කරන්නේ මේ විදිහට තමයි පිච්චිලාද නැද්ද කියලා. ඉතින් ඇම්ප් එකක් වැඩ කරන්නේ නැති වෙන්න ප්‍රධාන හේතුව තමයි මේ වගේ ඒවා ගොඩක් වෙලාවට මේ ඉන්වර්ටර් කොස්ත හරියට හදාගන්න. දැන් ඔයාලට පේනවා මෙතන තියෙන්නේ වෝල්ට් 13යි. ඉතින් වෝල්ට් 13 ඔයාලා දැක්ක මෙතන මේ ට්‍රාන්ස්ෆර් දෙකේ මැද පින් දෙකට ආපු විදිය හැදිලා වැඩි වෙලා. ඉතින් ඒ ඉන්වර්ටරෙන් තමයි මේකේ තියෙන ඒ වෝල්ටේජ් එක වැඩි වෙලා එන්නේ මේ ට්‍රාන්ස්ෆර් මැදට. වෝල්ට් 30ක් මේ ට්‍රාන්ස්ෆර් කලෙක්ටර් ධන 30ක් සහ මේ ට්‍රාන්ස්ෆර් කලෙක්ටරේට රින 30ක් විදිහට පෙන්නනවා. ඉතින් ඉන්වර්ටරේ වැඩ කරනවා නම් විතරයි මේ විදිහට ඩුවල් සප්ලයි හැදිලා එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන පුල් සප්ලයි එක කොච්චරද කියලා බලන්නත් මෙන්න මේ විදිහට කලෙක්ටර් දෙකට ප්‍රොබ් එක තියලා ඔයාලට පේනවා එතන සම්පූර්ණ සප්ලයි එක බැලුවහම අර දෙකේම එකතුව පෙන්නනවා. වෝල්ට් 60ක් පෙන්නනවා. ඒකන ඩුවල් සප්ලයි වෙලා දෙකොනේ සප්ලයි එක. ඉතින් ඒකෙන් භාග තමයි ට්‍රාන්ස්ෆර් දෙකට පැත්තට ඩුවල් සප්ලයි හැදිලා එන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි ප්‍රධානම ඔයාලට චෙක් කරගන්න තියෙන්නේ. ඇම්ප් එකේ කොටස මුලින්ම හදාගන්න. ඊට පස්සේ තමයි P amp වලට සප්ලයි එනවද නැද්ද? ඒ දේවලුත් මම ඒ වීඩියෝ එකේ අතුලත් කරලා ඉතින් කොහොමද චෙක් කරගන්නේ කියලා මොනවද ඩැමේජ් වෙන්නේ කියලා. ඉතින් මේ වගේ තමයි සරලව බේසික් ඇම්ප් එකේ චෙක් කරගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලට ඒ බලා ගන්න බැරි වෙච්ච දේවල් සහ ඇම්ප් එකේ කොටස වැඩ කරන්න විදියට හදාගත්තට පස්සේ මුලින්ම ඔයාලට ඊළඟට P amp එක හෝ ඇම්ප් එකේ කොටස විතරක් වැඩ කරන්න කොහොමද කියලා මම ඒ වීඩියෝ වලින් ඔයාලට කියලා දුන්නා. ඉතින් ඔන්න ඔහම තමයි බේසික්ම මුලින්ම චෙක් කරගන්න ඕන කොටස් ටික තියෙන්නේ. ඉතින් මම මේකේ තව දෙයක් ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ මෙතන තියෙන්නේ MOSFET දෙක. මෙතන තියෙන MOSFET දෙක. MOSFET දෙකේ මැද පින් දෙක ඔයාලට පේනවා ඇති. මේ තියෙන MOSFET දෙකේ මැද පින් දෙක. මේ තියෙන MOSFET දෙක.
මොස්පෙට් එකේ මැද පින් දෙක වට පේනවා ඇති මේ තියෙන මැද පින් එක මෙහෙම මෙහෙම ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතන මේ තියෙන්නේ ලොකුවට මෙතන පින් ටික තියෙන්නේ මේ කොයිල් එක කොයිල් එක ඔතලා තියෙනවා දඟර දෙකක් මේ එක දඟරයක් අපි බලමු පාටත් එක බලාගත හැකි මේ එක දඟරයක් කොළ පාට ඔතලා තියෙන්නේ ඒකේ අනිත් එක තමයි මේ තියෙන්නේ මෙතන ප්‍රයිමරියයි සෙකන්ඩරියයි මේකේ කොයිල් දෙක තමයි ඔතලා තියෙන්නේ. ඉතින් කොයිල් දෙකේ මෙතන තමයි මේ දෙක තමයි එකතු වෙලා තියෙන්නේ. මෙන්න මේ කොළ පාට තියෙන එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ අනිත් එක පටන් ගත්ත එක මේකත් එක්ක මේ එක තියෙන්නේ. ඒකේ අනිත් පැත්ත තමයි මේ තියෙන්නේ. මේ දෙකොන තමයි MOSFET දෙකට ගිහිලා තියෙන්නේ. මෙන්න මේ දෙක අනිත් පැත්තෙන් එකතු වෙලා තියෙනවා. ඒකට ධන සප්ලයි එකක් යනවා බැටරි ධන සප්ලයි එක. මේ තියෙන මෙතන මේ එකතු වෙලා වට පේනවා ඇති. මේ දෙක එකතු වෙලා තියෙනවා මේ අර කොයිල් දෙකේ දෙපැත්ත තමයි මේ තියෙන්නේ MOSFET දෙකට ගිහිල්ලා තියෙනවා මේ තියෙන්නේ අර පේනවා ඇති මෙතන MOSFET දෙකේ මැද පින් දෙකට ඇවිල්ලා තියෙනවා මේ දෙක තමයි මෙතන ජම්පර් එකක් දාලා තියෙනවා මෙතන ඒ ජම්පර් එකෙන් මේ බෝඩ් එකෙන් මේ පැත්තෙන් ගිහින් තියෙන අර පේනවා ඒ ජම්පර් එක මෙන්න මෙතන මේම ඇවිල්ලා මේ කොයිල් එකට ඇවිල්ලා තියෙනවා ඉතින් කොයිල් දෙක එහෙම තමයි තියෙන්නේ මේ දෙක තමයි කොයිල් දෙක එකතු වෙලා තියෙන්නේ මැද මෙන්න මේ මැද ඉතින් ඒ මැද පාට පේනවා ඇති මෙතනින් මෙහෙම ඇවිල්ලා මේ ෆියුස් එක හරහා ධන සප්ලයි වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හරි සරලයි මේක හරියට පාත් ටික හොඳට හොයාගත්තට පස්සේ ඕනම සබ්වූෆර් ඇම්ප් එකක් ඔයාලට මේ විදිහට හදන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ සෙකන්ඩරි විදිහට තියෙන මෙන්න මේ පැත්ත මම මේ පැත්ත ගන්නම් මම හරව ගන්නම්. මේ පැත්තේ තියෙන රතු පාට කොයිල් එකකුයි තැඹිලි පාට වගේ හුරු කොයිල් එකක් තමයි ඔතලා තියෙන රතුයි කහයි වගේ කොයිල් එකක් තියෙන්නේ. ඒක වට පේන මේ පාත් එක තියෙනවා මේ පාත් එක මේ කොයිල් දෙකේ තියෙනවා මේ පාට දෙකෙන් ඔතපු ඒ දඟර දෙක මේ බෝඩ් එකේ එහා පැත්තෙන් එකතු වෙලා තියෙනවාට පේනව නේද මෙතන තමයි අවුට්පුට් දෙක තියෙන්නේ මේක තමයි ග්‍රවුන්ඩ් එකට සම්බන්ධලා තියෙන්නේ මේක බලමු අපි අර මෙතන සොක්ටි ඩයෝඩ් වලින් DC කරන සාමාන්‍ය විදිහම තමයි සාමාන්‍ය ට්‍රාන්ස්ෆෝමර් එක අවුට්පුට් එකක් ඒ කියන්නේ ෆුල් වේව් ට්‍රාන්ස්ෆෝමර් එක අවුට්පුට් එකක් DC කරනවා වගේ තමයි මෙතන මේ දඟර දෙක ඇවිල්ලා තියෙන්නේ මෙතනින් DC කරලා මෙන්න මේ කැපැසිටර් දෙක ගාවට යනවා DC කරලා මොකද මේ කන්ඩන්සර් දෙක එකතු වෙලා තියෙන තැන මෙතන මේ තියෙන්නේ කන්ඩන්සර් දෙකේ ධන ඍණ ඒ දෙක තමයි මේ තියෙන්නේ ඉතින් ඒ දෙක හැදිලා කෙලින්ම යන්නේ කොහෙටද මේ ලොකු ට්‍රාන්ස්ෆර් දෙක ගාවට ප්‍රධානම මේන් ලයින් ටික ලොකු ඒවා කෙලින්ම අනිවාර්යෙන් මේ ලොකු ට්‍රාන්ස්ෆර් දෙක ගාවට යනවා මොකද මේ ට්‍රාන්ස්ෆර් දෙකට ඇම්පියර් එක ටිකක් කරන්ට් එක ටිකක් වැඩිපුර ඕන හින්දා ඉතින් අනිත් PWM වලට අවශ්‍යවත් රෙසිස්ටර් දාලා රෙසිස්ටර් හරහා ගන්නවා ඒ සම්බන්ධ හැම එකක්ම මම කලින් වීඩියෝ එකත් ඔයාලට කියලා දුන්නා ඉතින් ඔන්න ඒ වගේ තමයි බේසික්ම චෙක් කරගන්න තියෙන්නේ හැම ඇම්ප් එකකම සබ්වූෆර් ඇම්ප් එකක් වැඩ කරන්නේ නැත්නම් මුලින්ම චෙක් කරන්න ওই විදියට. ඉතින් මේ වීඩියෝ එකෙන් අද කියවිච්ච නැති දේවල් වලට පුළුවන් කලින් වීඩියෝ වල බලලා ඒව අඩුපාඩු බලා ගන්න. ඉතින් ඔන්නම තමයි අද මට ඒක කියලා දෙන්න ඕනුනේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එක මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එකේ නොතේරෙන දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කලින් කමෙන්ට් සෙක්ෂන් එකේ ලියාගෙන යන්න. ඒවත් මම පුළුවන් වෙලාවට බලලා ඔයාලට රිප්ලයි කරන්නම්. ඒ වගේම තවත් මේ වගේ මොන වගේ හරි වීඩියෝස් ඔන් දේවලුත් ඔයාලා පහලින් කමෙන්ට් කරන්න. අද වීඩියෝ එක මම හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මේ ගැනත් ඔයාලා නොදන්න යාළුවන්ටත් වටි කියලා හිතනවා ෂෙයා කරන්න. අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝක් කරන් ඉක්මනටම එන්න.